रिकॉर्ड कराएगी। अरे मेके बाद हतरवेनी गाने की नवा थ्री फेस आरसीआई वोल्ट 50 हर्ट्ज बैलेंस सप्लाई का थ्री फेस मोटे कोई लोड एक कोई थ्री फेस मोटे लोड का मोटे का कितना है तो कट में जानती है ने मोटे लोड का कट सप्लाई करने वालों पावर फैक्टर का दशम हाथाई लैग की लगी है ना हर इधर ये तो डा पा मूलीम मापेंगे हाँ नवा डिटरमाइन द लाइन करंट सप्लाइड बाय द सोर्स इन मैग्नीट्यूड एंड फेस रिलेटिव टू सप्लाई वोल्टेज खरीद खरीद ये तो कोटा में लाइन करंट का दवाई अपे मूली महान खरीद लाइन करंट का हाथ दी मूली माँ पिटा देना बा में थ्री फेस सप्लाई का तीन आ किया ला खरीद हतरवीनी का आने थ्री फेस सप्लाई का तीन आ RCI वॉल 50 थर्ड सप्लाई का मेकेन देनवा कियला कियनवा बंग थ्री फेस मोटर एकट हरिद मे मोटर का तीनवा वाल 1 किलो वॉट पावर एकाई पावर फैक्टर का दशम हताई लग कियला कियनवा हरिद मेका थ्री फेस मोटर का कियला कियनवा हरिद मुली महान्य अपे अहान्य सप्लाई में थ्री पेस है कि सप्लाई लाइन करंट का हानो हर इधर लाइन करंट का हानो हर इधर ये तो कोटा मैं का अभी दीला ने तीन दा स्टार किया लही तू हर इधर स्टार किया लही तुमको ये तो कोटा आईएल की ने कना IPH ට සමානයි star connection එක නම් මතක ඇති බලලා අපි කලින් පාර කළා IL කියන එක නා IPH සමානයි මුලින්ම 3 phase එකේදී කරානේ එතකොට VL කියන එක නා සමාන වෙන්නේ VPH බෙදීම මුල 3කට හරිද ඕකනේ සාමාන්‍යයෙන් star connected නම් වෙන්නේ delta connected නම් වෙන්නේ VL කියන එක නා VPH ට සමානයි I L मूल तो ना आईएल समान है आईपीएच के लिए ना हर मैं कहता नहीं पता तो मैं मत करने हर जंबरन मटे काम मत करने मैं कहता नहीं पता नहीं पता ला नहीं पता नहीं ओ वाली है हरिद इतकोट आईएल सामान है मूल तुना आईपीएच हरिद उगतमाई डेल्टा कनेक्टेड ना मेहमा स्टार कनेक्टेड ना मेहमा हरिद इतकोट अभी मेक स्टार कियला हितमो इतकोट मुलिम मापेंग हाने बांग लाइन करंट है इतकोट अपेट दीला दीनो मेतना पावाई का दीला दीनो तुना म्या केलीमा सप्लाई के अन्ने म्या टे वितराइन इतकोट केलीमा अपेट गत्ता है कि पी समान है समीकरण मत क्या पवय को मूल तो नाई वीएल ईएल कोस्क्वाय हर इतकोट पीअपीट दिल तीन दाहाय कीला मूल तो नाई वीएल की नैक्कना हारसी आई ईएल तमा हॉन्डोन कोस्क्वाय की नैक्कना अपने दिल तीन पाव फैक्टे का दसम हताई कील हर दसम हताई लग गया दिल तीन हर इतकोट मेतनी अभी आईएल की नैक्ना आगत्ता है कि बार मैं आप इधर लगाता हम आईएल की नैक्ना ना देखा है दसम बिंदु हाय देखा है केला मेहमान लीला इतराक माधिवा मैं आगे कोने हो आगे अंडो ने तो कोटा अभी टे कोस्क्वाय दिला तीनों दसम हाथाई केला एक यानी क्वाय है वो हम कोसिनस दसम हाथा गत है कि अपने लैग केला दिला दिए ने लैग का किंदा हरिद कोई कोण है ना बंगा पीटर पीना अतलीस पहाड़ दसन पाई हाथाई गिल हरिद ये तो कोण आप इटा आई एल की ने कनागे अगे ना बंग
देखा दस बिंदु हाई देख तीन अतलिस दसम पहाई फाताई हरिद मेघना अरगे दिबे इवागे गाण मंद हरिद इट पे कीनवा सप्लाई वोल्टेज सापेक्ष फेस एक अहनवा फेस एक वी एल अभी दीला तीन वीपीएच आंडवा मेक स्टा के विधियर दुनोत्तेम हरिद हरिद वी एल की मूलत्म बेदवाड़ पास वीपीएच की हरिद देवनी के अहनवा डिटर्माइन द रिएक्टिव पावर सप्लाइड बाय द सोर्स सर रिएक्टिव पावर एक हाँ रिएक्टिव पावर एक समीकरण मत का रिएक्टिव पावर के समीकरण था मूल तुनाई वी एल आई एल साइन क्वाई हर इतकोट मूल तुन वैडिकीरी में वी एल अवेल हारसी आई आई एल अभी हाँ करता देखा दस बिंदु हाई देखाई साइन कोने अभी हाँ करता हतलिस पहाई दस पहाई हाथ मैं साइन वाले दादी दिन वाली आदेश करपा धन वाली आदेश करपा अरे इतकोट मेतन रियाक्टिव पावर के नो बंग एक दास विस्साई गाना क्वागे का के नो अरे एक दास विस्साई दसम गाना के ना पे एक दास विस्साई के लगाऊं अरे इट पास से मैं के इलांट हना डिटरमाइन द रिएक्टिव पावर रिक्वायरमेंट ऑफ ईच थ्री कैपेसिटेंसेस कनेक्टेड इन डेल्टा टू इंप्रूव द पावर फैक्टर इन पावर फैक्टर के दशम नाम पहाट इंप्रूव कराट पास अपे हनो मेक कैपेसिटर के सीट कैपेसिटेंस का नाम अपे हन हर इतकोट इसलाम अल दीन हर අපේ අලුත් පවර් ෆැක්ටර් එක අපිට දෙනවා 0.95 කියලා. ඒ කියන්නේ මේ cos pi කියන්නේ 0.95 කියලා. එතකොට මෙයාට cos inverse දාලා අපිට මේ y කියන කෝණේ හොයාගන්න පුළුවන්. කෝණ එනවා බං 18.19 කියලා අංශකවලින්. හරිද? ඊට පස්සේ මම අර කලින්ම උඹලට 3 phase එකේදී ගණන්ක් කළා මතකයි. මේ පවර් ෆැක්ටර් එක වෙනස් වුණා කියලා බලන්න මතකයිදනේ කිව්වා ඇක්ටිව් පවර් එක වෙනස් වෙන්නේ නැහැ හරිද එතකොට ඇක්ටිව් පවර් එක තමයි අපිට දීලා තියෙන්නේ මුලින්ම 1000 කියලා දුන්නා ඇක්ටිව් පවර් එකේ වෙන කිසිම වෙනසක් වෙන්නේ නැහැ රියැක්ටිව් පවර් එක තමයි වෙනස් වෙන්නේ හරිද එතකොට මේකෙදි අපි මේ තියෙන අපේ ඇක්ටිව් පවර් එක කියලා ගත්තා හරිද P ඒ කියන්නේ 1000 වොට් කියලා අපිට දෙනවා හරිද ඊට පස්සේ රියැක්ටිව් පවර් මේක ගත්තට පස්සේ රියැක්ටිව් පවර් එක අපි ගත්ත හැකි Q අපේ තියෙන එක 1020යි කියලා අපිට දීලා තියෙනවා අපි කැපැසිටර්ස් දාලා අපි හොයාගත්ත 1020යි කියලා හරිද කැපැසිටර්ස් දාලා අපිට වෙනස් කරගත්තට පස්සේ මේක මෙන්න මේ වගේ ක්වෙස්චන් එකකට එනවා හරිද පවර් ෆැක්ටර් එක ඉම්ප්‍රූව් කරගත්තට පස්සේ මෙන්න මෙතන දෙනවා හරිද එතකොට මේ තියෙන අපේ 18.19 කියලා මේ අපේ අලුත් පවර් ෆැක්ටර් එක වැඩි කරාට පස්සේ මෙන්න මේ කෝණය තු මෙතනට තමයි එන්නේ මේ හරිද එතකොට අපිට මේක තමයි අපි හොයාගන්න ඕනේ මේ පවර් ෆැක්ටර් එක හින්දා සිදුවෙච්ච වෙනස හරිද එතකොට මෙතන ඉඳන් මෙතනටම අපි දන්න ඕනේ බා 1020යි තියෙන්නේ කියලා එතකොට මෙන්න මේ කෑල්ල හොයාගත්තොත් අපිට පුළුවන් මේ Q cap කියන එක නා හොයාගන්න කැපැසිටන්ස් එකකින් වෙච්ච එක හොයාගන්න එතකොට මේ ටික හොයාගන්න මෙතනට ත්‍රිකෝණමිතිය දැන් හම්බන් එනවා කිලින්ම අපිට ගත්ත හැකි මේ Q new සමානයි P tan 18.19 කියලා ගත්ත හැකි හරිද එතකොට P කියන්නේ 1000යි tan 18.19 දැම්මහම අපිට එනවා හරිද තුන්සිය විසියටයි දසම පහයි නමයයි කියලා එනවා හරිද තුන්සිය විසියටයි දසම
පහයි නමයයි කියල නවා මේක එන්නේ පාර්වලින් හරිද රියක්ටිව් පව එකෙන් ගත්තේ මේ එකක දාද්දි හරියට දාපන් හරිද එතකොට අපිට q තිබ් එක දන්නවා අපි q new එක අපි දැන් හොයාගත්තා එතකොට අපිට මේ මෙන්න මේ ગેප් එක අපිට හොයා ගන්න පුළුවන් එතකොට මේ කැපැසිටි එක හින්දා වෙච්ච වෙනස හරිද එතකොට මේ වෙනස ඇවිල්ලා 1020 න් අඩු කරනවා අපි 328.59 එතකොට 1020 න් එනවා උත්තරයක් බං 697.41 කියලා හරිද එතකොට මෙතන බං අපිට කියනවනේ මේ අපිට දෙන්නේ මේ 3 phase system එකක්නේ හරිද එතකොට 3 phase system එකක් උනාට පස්සේ මෙතන phases 3ක් තියෙනවා එතකොට මේ හැම එකක්ම සැලකුවාට පස්සේ capacitors මෙතන 3ක් තියෙනවා හරිද එතකොට මෙතන 3 capacitors තියෙන හින්දා හරිද මේ එක capacitor එක සිට එක rating එක ගත්තොත් rating of a capacitor ගත්තොත් එක capacitor එකක් සැලකුවොත් මෙන්න මේ 691.41 කියන එක නා තුනෙන් බෙදුවාට පස්සේ අපිට එනවා එක capacitor එක effect එක මේ කොච්චර effect එක capacitor එකකින් තියනවද කියලා හරිද එතකොට 691.41 බෙදීම තුන එතකොට අපිට එනවා බං 236.47 හතයි කියලා. හරිද? 230.47 කියලා එනවා. එතකොට මේක ඩෙල්ටා අපෙන් අහනවා අන්තිමට අන්තිම ගානේ. ඕකනේ අහන්නේ අන්තිමකේ කියනවා 3 capacitors are connected in delta කියලා. හරිද? එතකොට මේ 230.47 කියන එක නා සමාන වෙන්නේ VL වර්ගයේ C ඔමේගාට. හරිද? එතකොට මේක ඩෙල්ටා කනෙක්ටඩ් නම් VL එක ඇවිල්ලා අපි 400 පාවිච්චි කරනවා මේක ස්ටාර් කනෙක්ටඩ් කියලා දුන්නොත් 400 බෙදීම මූල තුන තමයි පාවිච්චි කරන්න ඕන හරිද එතකොට 230.47 සමානයි 400 වර්ග වැඩි කිරීම C වැඩි කිරීම ඔමේගා කියන්නේ 25 වැඩි කිරීම F 50 කියලා දෙනවා එතකොට මේ C කියන එක අගේ එනවා බං 4.45 වැඩි කිරීම 10^6 ෆැරඩ් එහෙම නැත්නම් අපිට ගන්න හැකි 4.45 මයික්‍රෝ ෆැරඩ් කියලා හරිද මේ දේශාණි මොකද්ද මේ අහපේක මට තේරෙන්නේ නැඹ මේක මේ ඩෙල්ටා ස්ටාර් කියලා අවුලක් නැද්ද කියන මම මේ ගාන දැන් අර පටන් ගද්දිම කිව්වේ බං අපි ස්ටාර් කියලා අරන් හදමු කියලා තමයි මේ අර IL එක අර විදියට දාගෙන හැදුවේ එතකොට මේ නෑ රසිත් ගාන දීලා නැත්තම් ස්ටාර්න කියලා ගන්න ඕනලු ඔව් ඒක තමයි එතකොට මේ ගාන දීලා නැත්තම් ස්ටාර් කියලානේ ගන්න එතකොට මේ ඩෙල්ටා කියලා දුන්නත් ප්‍රශ්නයක් නෑ අර IL IPH අතර සම්බන්ධේ VL VPH අතර සම්බන්ධේ හරියට පාවිච්චි කරන්න විතරයි තියෙන්නේ ඒක ඒකට අදාළ විදියට හරි ඒක ඒකේ ගැටලුවක් නෑ බා හරි අද මේ පස්වෙනි ගාන බං මේ හොඳ ගානක් හරිද පස්වෙනි ගානේ කියනවා a 3 phase 400 volt 50 hertz supply rated 20 amperes is available කියලා. එතකොට මේ supply එකෙන් යන current එක අපිට කෙලින්ම දෙනවා ampere 20යි කියලා. හරිද? අපෙන් අහනවා what is the maximum number of 1 kW induction motors operating at power factor 0.7 lag that can be supplied. හරිද? අපෙන් අහනවා මේකට kW එකේ power එකක් තියෙන induction motor කීයක් set කරන්න පුළුවන්ද කියලා. හරිද? එතකොට බං අපි ඉස්සල්ලාම මේක දැනගන්න ඕන දේ තමයි හරිද අපි සම්පූර්ණ පවයක හොයාගත්තා නම් අපිට ඒක ඇතුලේ එක එක කැලේ කීයක් තියෙනවද කියලා හොයාගන්න තමයි මේකේ ඉස්සල්ලාම කරන්න තියෙන්නේ හරිද එතකොට
අපිට i 5 වෙනි ගානේ i කෙලින්ම il කියන එක නේ අපිට දෙනවා 20 ampere කියලා එයාලා දෙනවා හරිද vl සමානයි 400i කියලා දෙනවා power factor එක 0.7යි lag කියලා දෙනවා හරිද මුලින්ම අහන්නේ අපෙන් motors කීයක් මේ 1 kilo motor 1 kilowatt motors කීයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්ද කියලා හරිද එතකොට බං අපිට කෙලින්ම පාවිච්චි කරාගේ සමීකරණය p සමානයි මූල 3යි vl il cos y කියන සමීකරණය හරිද එතකොට මූල 3යි vl කියන්නේ 400යි il අපිට කෙලින්ම දෙනවා 20යි කියලා cos y 0.7යි කියලා දෙනවා හරිද එතකොට මේක ඉලකේ උත්තරය එනවා බං 9600 99යි වොට් කියලා ඒ කියන්නේ 9.69 කිලෝවොට් කියලා. අපෙන් අහන්නේ කිලෝවොට් එකේ මෝටර් කීයක් මේකට හයි කරන්න පුළුවන්ද කියලා. එතකොට අපි සම්පූර්ණ පවර් එක 9.69ක් නම් බං අපිට 1 කිලෝවොට් මෝටර් මෙතන මැක්සිමම් 9ක් සෙට් කරන්න පුළුවන්. හරිද? 9.69ක් තිබ්බා කියලා ආසන්න 10ට වටේලා ගන්න එපා බං මෝටර් 9යි පුළුවන්. හරිද? ඊට පස්සේ ඒක තමයි පළවෙනි එකේ අහන්නේ දෙවෙනි එකේ අහනවා බං if the power factor is corrected to 0.95 lag by the addition of capacitors what is the maximum number of 1 kW induction motors that can be supplied හරිද අපෙන් අහනවා power factor එක 0.95 දක්වා වැඩි කළොත් මේ 1 kW induction motors කීයක් පාවිච්චි කරන්න පුළුවන්ද කියලා හරිද එතකොට බං අපි කෙලිම මෙතන cos y කියන එකට 0.95 දාගෙන ගාන ඇදුවත් කෙලිම ගාන වැරදි හරිද අපි දන්න දෙයක් තමයි බං power factor එක වෙනස් වීම active power එකට බලපාන්නේ නැහැ හරිද එතකොට බං power factor එක 0.7 තිබිලා 0.95ට වැඩි කළා කියලා active power එක වෙනසක් වෙන්නේ නැහැ. එතකොට ඇක්ටිව් පවර් එක වෙනසක් වෙන්නේ නැහැ කියන්නේ 0.95 කියලා අපිට මෝටර් ගාන වැඩි වෙන්නේත් නැහැ. එතකොට ඇක්ටිව් පවර් එක වෙනසක් වෙන්නේ නැති හින්දා අපිට මේකේ 0.95ට වැඩි කළත් අපිට මෝටර් ගාන තියෙන්නේ 9 මෝටර්ස්ම තමයි. හරිද? ඊට පස්සේ බං තුන්වෙනි කතාවේ අහනවා What is the reactive power required by the new maximum number of motors? Kather new maximum number of motors kiyala ekak naha. Etakota namema tamai. Harida? Etakota reactive power ekak awilla. Reactive power ekak awilla moola 3i VLIL reactive power unhama meka sin pi wenawa. Harida? Etakota දසම 3යි VL ඇවිල්ලා 400යි IL 20යි sin cos inverse 0.7 කියලා ගත්ත හැකි හරිද එතකොට මේකට උත්තරේ එනවා බං 9895.45යි වාර් කියලා හරිද මෙතනින් එහාට නම් බලට ගාන හදන්න පුළුවන් මේකේ අහන්නේ determine the rating of three phase capacitor bank required to improve all overall power factor 0.95 lagging කියලා. එතකොට මේකේ අර විදිහටම 0.95ට කෝණ හොයාගත්තා. අර විදිහට diagram එක ගැහුවා. Q new එක හොයාගත්තා. ඊට පස්සේ දෙන අතර gap එක හොයාගත්තා. තිබ්බ reactive power එකෙන් ඒක අඩු කරලා gap එක හොයාගත්තා. එතකොට capacitors 3ක් තියෙන හින්දා තුරෙන් බෙදලා එකකින් effect එක හොයාගත්තා. ඒක VL වර්ගයේ C ඔමේගාට සමාන කරලා ඩෙල්ටා නම් 400 කෙලිම පාවිච්චි කරනවා ස්ටාර් කනෙක්ෂන් එකක් නම් 400 මූල 3න් බෙදලා 230.9 කියන එක පාවිච්චි කරලා කැපැසිටන්ස් එක හොයන්න තමයි තියෙන්නේ තුන්වෙනි කැලේ අර කතාවම තමයි තියෙන්නේ හරිද ඊට පස්සේ 6 වෙනි ගාන බම් බැලුවොත් 6 වෙනි ගාන අමාරු නෑ හරි ඒ වෙනි ගාන ඇඟෙත් යනවා හොයාගන්නවා
හරිද? 6 වෙනි ගාන කියනවා a 3 phase 5 kilowatt motor operating at a power factor 0.75 lag and a star connected load consisting of three equal branches 20i impedance එක දීලා තියෙනවා 20i 15i කියලා ආ supplied from 400i volt 3 phase supply එකකින් supply කරනවා කියලා කියනවා හරිද ඒ කියන්නේ මේකේ තියෙනවා බං 3 phase 5 kilowatt motor එකකුයි star connected load එකකුයි දෙකක් හරිද එතකොට මේකේ සරලව මේක ඇන්දොත් හරිද නිකන් සරලව ඇඳලා බැලුවොත් මේ තියෙන අපේ supply එක කියලා ගත්තොත් හරිද supply එක දෙනවා අපිට 400i 3 phase supply එකක් 50 hertz කියලා දෙනවා හරිද හරිද එතකොට ත්‍රි ෆේස් එකේ කොහමද ගාන තුනයි හරි 50 hertz supply 3 phase කියලා දෙනවා එතකොට පළවෙනි එක මෝටර් එකක් තියෙනවා 5 kW එකක් 3 phase හරිද power factor එක දීලා තියෙනවා 0.75 කියලා හරිද ඊට පස්සේ load එකක් තියෙනවා එකක් 3 phase load එකක් ඒක ඇවිල්ලා 20i දනන් J15i ohm කියලා දීලා තිනවා හරිද එතකොට මේ මේ මේක සරලව ඇන්දොත් මේක වෙන්නේ මෙන්න මෙහෙම මේ පැත්තෙන් එන එක මේ පැත්තට වුණහම බෙදලා යනවා හරිද මේ පැත්තෙන් එන ලයින් කරන්ට් එක I එක I1 I2 කියලා බෙදලා මොකද්ද මේ ප්‍රශ්නයක් අහලා තියෙන්නේ මේ ඉජාස් මොකද්ද මේ බෙදුවද මූල තුනෙන් අන්තිම එක බෙදුවේ නෑනේ හරියයි කවුද මේ දේශාන් දශම 9.5 නෙමෙයි මේ එතන ගන්න අරක ගන්න ඕනේ අරක අරගෙන ඊට පස්සේ තමයි දශම 9.5 වෙනස හදාගන්න දශම 9.5ම දැම්මොත් අය අගයන් දෙකම එකම අගේ තමයි එන්නේ මේ පොඩ ආදේශ කළ බලපං ඒක මේ දශම 9.5 දාලා හැදුවොත් රියැක්ටිව් පවර් එකට එනා ගියයි අර අන්තිමට එනා ගියයි දෙකම එකයි හරිද බං එතකොට ඔන්නව තමයි සරලව මේකේ රූපේ එන්නේ හරිද මේකේ මුලින්ම අහනවා බං ස්කෙච් ද ඉක්විවලන්ට් සිංගල් ෆේස් diagram for this network කියලා හරිද එතකොට අර මතක ඇතිනේ කලින් අර equivalent circuit එක අනිත් circuit එක ඇන්ද කියලා equivalent circuit එක මතක ඇති මේ line current එක පාවිච්චි කරලා ඇන්දේ අරක phase එකෙන් ඇන්දේ හරිද එතකොට මෙතන equivalent single phase එක අඳින්න කිව්වහම අපිට line current එක හරහා තමයි මේක අඳින්න ඕනේ හරිද එතකොට බං මේකේ රූපේ අඳගන්න මෙතන මෙහෙම ඉස්සලම supply එක තියෙනවා හරිද ඊට පස්සේ මෙතන තියෙනවා අපේ එක ලෝඩ් එකක් තියෙනවා කියලා හිතපන් මේ තියෙන අපේ ලෝඩ් එක කියලා හිතපන් ඊට පස්සේ මෙතන තව ලෝඩ් එකක් තියෙනවා මේක ඇවිල්ලා මෝටරේ කියලා අපි හිතමු හරිද සෙට් 2 හරිද ඊතල ඔක තමයි සරලව මේකේ රූපය අඳින්න කිව්වොත් රූපේ මෙතන එතකොට EL එක සප්ලයි එක ඇවිල්ලා 400i supply එකක් වෙනවා මෙතනද I1 I කියන එක නම් මෙතන දෙපැත්තට යද්දි I1 I2 කියලා බෙදලා යනවා හරිද එතකොට මේ පැත්තට අපිට ගත්ත හැකි VL කියලා එතකොට ඕක තමයි බං සාමාන්‍ය අපිට equivalent circuit එක හරිද බලන්න මතක ඇතිනේ මේකේ අපි මේ circuit එක අඳිද්දි කලින් අර circuit එක ඇඳලා ඒකේ තියෙන ගැන් මූල තුනෙන්ම වැඩි කරලා තමයි ගත්තේ හරිද මූල තුනෙන් වැඩි කරලානේ ගත්තේ එතකොට මේ i කියන එකනා ලියන්න පුළුවන් අපිට මූල 3යි IL කියලා i1 කියන එකනා ලියන්න පුළුවන් මූල 3යි IL1 කියලා i2 කියන එකනා ලියන්න පුළුවන් මූල 3යි IL2 කියලා හරිද පැහැදිලිනේ
එතකොට බං ගානට ගියාම හරිද අපිට මේකේ දීලා තියෙනවා ඉසෙඩ් L1 කියන එකනා දීලා තියෙනවා 20යි දන J 15යි ohm කියලා EL අපිට දීලා තියෙනවා 400යි කෝණේ 0යි කියලා P දීලා තියෙනවා 5 kW ඒ කියන්නේ 500යි 500යි වොට් කියලා දීලා තියෙනවා හරිද අපි පළවෙනි එකේ රූපේ ඇඳන පස්සේ දෙවෙනියට ගාණේ අහනවා බං calculate the current supplied by the motor and the star connected load and the total line current supplied from the source කියලා එතකොට අපිට අපෙන් අහන්නේ මුලින්ම අහන්නේ මෝටර් එක පැත්තට යන කරන්ට් එකයි ලෝඩ් එක පැත්තට යන කරන්ට් එකයි total current එකයි කීයද කියලා අහනවා හරිද total එකයි කීයද කියලා අහනවා ඊට පස්සේ අහනවා determine also the active power reactive power and the power factor at supply end එතකොට supply end එකේදී active power එකයි reactive power එකයි power factor එකයි අහනවා එතකොට ඉස්සෙල්ලාම අපි මේ current ටික හොයාගන්න යමු හරිද එතකොට I1 I1 කියන්නේ මෙන්න මෙයා හරිද I1 කියන්නේ මෙයා හරිද I1 කියන්නේ ඒතර මූල 3යි L1 කියලා මෙයා භාවිතා කරන්න පුළුවන් හරිද I1 කියන්නේ මේ EL බෙදීම ZL1 හරිද එතකොට EL කියන්නේ 400යි ZL එන්න ඇවිල්ලා 20 දන J15 කියලා එනවා හරිද එතකොට මෙහෙම තියෙද්දි මේක සුළු කරන්න බෑ කියලා උඹලා දන්නවනේ එක්කෝ මෙයාව මේ පැත්තට කන්වර්ට් කරන්න ඕනේ නැත්නම් මෙයාව අනිත් පැත්තට කන්වර්ට් කරන්න ඕනේ එතකොට අපි කරන්නේ මෙන්න මෙයාව මෙයා විදියට හැරෙව්වොත් ඒක මේ කැල්කියුලේටින් කරන්න හදන්න දන්නවනේ එතකොට මෙයා එනවා බං 400යි බිඳුව බෙදීම හරිද 400යි බිඳුව බෙදීම මෙයාගේ 25යි 34.87 කියලා එනවා හරි එතකොට මේක බෙදුවාට පස්සේ එනවා මෙයා මෙයාගෙන් බෙදෙනවා මෙයා මෙයාගෙන් අඩු වෙන එක වෙන්නේ හරිද එතකොට මේක බෙදුවාම එන්නේ බං 16යි 36.87යි ampere කියලා එනවා මේ එන්නේ I1 එක හරිද ඊට පස්සේ අපි I2 එක හොයාගන්න ඕන හරිද මේක විනාඩි 10කින් ඉවර වෙයි මේක ඊට කලින් ගන්න හදාගන්න පුළුවන් වෙයි හරිද අපිට මෝටර එකේ පවර් ෆැක්ටර් එක දීලා තිනවා 0.75 ලැග් කියලා හරිද එතකොට පවර් ෆැක්ටර් එක මෝටර එකේ 0.75 ලැග් එතකොට ඒ කියන්නේ cos y කියන එක නෑ ඇවිල්ලා 0.75. එතකොට y කියන එක නා ගත්ත හැකි බං අපිට cos inverse 0.75යි. හරිද? එතකොට මේක ලැග් හින්දා කෝණය ඍණ වෙනවා. එතකොට t y එක ඇවිල්ලා එනවා ඍණ 41.41යි කියලා. හරිද? එතකොට කෝණය හොයාගත්තා. හරිද? අපිට ඕනේ හොයාගන්න IL2 කියන එක නාව එහෙම නැත්නම් I2 කියන එක නාව හොයාගන්න අපිට ඕනේ සමීකරණයට දැම්මහම එනවා P සමානයි මුල 3යි VL IL2 cos y හරිද දැන් අපි අර මුලින් මං කිව්වා අපි අර මුල 3ෙන් වැඩි කරලානේ ගත්තේ බං එතකොට I2 සමාන වෙනවා මුල 3යි IL2 ට එතකොට මෙතන මුල 3යි IL2 කියන එක නාට අපිට පාවිච්චි කරන්න පුළුවන් කෙලින්ම I2 කියලා එතකොට P කියන්නේ 5000යි මුල 3යි IL2 කියන එක වෙනුවට අපි දානවා I2 කියලා VL කියන්නේ 400යි cos y ඇවිල්ලා 0.75යි එතකොට I2 එනවා බං මෙතන අපි කෝණෙත් හොයාගත්තා I2 වෙනවා 16.67යි 341.41යි ampere කියලා හරිද I2 ඔහම එනවා එතකොට අපි මෝටර් එක පැත්තට යන කරන්ට් එකයි ලෝඩ් එක පැත්තට යන කරන්ට් එකයි හොයාගෙන ඉවරයි ඊට පස්සේ අපෙන් අහන්නේ මේ ටෝටල් කරන්ට් එක අහනවාද ටෝටල් කරන්ට් එක කියන්නේ I සමානයි I1 - I2 එතකොට මේ දෙන්නගේ එකතුව
I one එක අපිට ආවා 16යි ඍණ 36.8යි 7යි කියලා. I 2 එක ආවා අපිට 16.6යි 7යි ඍණ 41.41යි කියලා. හරිද? එතකොට මේක මෙහෙම තියාගෙන සුළු කරන්න බෑ බං. මේක අර සංකීර්ණ මොඩල් එකට කන්වර්ට් කරලා මේ වෙන වෙනම දෙන්න. ඒ දෙන්න කන්වර්ට් කරලා එකතු කරලා ආපහු මේකට කන්වර්ට් කරන්න ඕන. එතකොට එනවා බං අවසාන උත්තරයක් විදියට 36.64යි පින 39.19යි කියලා. හරි. එතකොට ඕක තමයි අපේ කරන්ට් එක සම්බන්ධව අහන්නේ. ඊට පස්සේ අපෙන් අහනවා යාලා සප්ලයි එක පැත්තේ ඇක්ටිව් පවර් එකයි රියැක්ටිව් පවර් එකයි මේ පවර් ෆැක්ටර් එක. එතකොට අපිට ඇක්ටිව් පවර් එකටයි සප්ලයි එක පැත්තේ ඇක්ටිව් පවර් එක හොයන සමීකරණේ මූල තුනයි VLIL cos phi. රියැක්ටිව් පවර් එක හොයන සමීකරණය විල මූල තුනයි VLIL sin phi. එතකොට ඕක හොයන්න අපි කොයි එක හොයාගන්න දෙපේ. එතකොට ඉස්සෙල්ලාම අපි පවර් ෆැක්ටර් එක හොයනවා බං. හරිද? සප්ලයි පවර් ෆැක්ටර් එක. සප්ලයි පවර් ෆැක්ටර් එක සමාන වෙනවා cos මේක ලැග් එකක්නේ. කෝණය cos වලට දාද්දි ඍණ විදියට දාන්නේ 39.19. එතකොට cos cos ඍණ 39.19 උත්තරේ එනවා බං 0.775යි කියලා. හරි. එතකොට සප්ලයි එකේ පවර් ෆැක්ටර් එක 0.775යි කියලා එනවා. ඇක්ටිව් පවර් එක ඇවිල්ලා මූල 3යි VL IL cos phi. මේකෙත් අර මූල 3යි IL කියන්නේ I වෙනවා. එතකොට I කියන්නේ අපි හොයාගත්ත 36.64යි කියලා. හරිද? මේ සුළු කිරීම සමානට වැරදි ඇති. මේ ගණ හදපු විදිය මේක තමයි බං. හරි. 36.64 වැඩි කිරීම 400 වැඩි කිරීම 0.775 දැම්මහම ඇක්ටිව් පවර් එක එනවා. ඊට පස්සේ රියැක්ටිව් පවර් එක අපෙන් අහනවා. ඒ කියන්නේ මූල 3යි VL IL sin phi. එතකොට මේකෙත් මූල 3යි IL වෙනකොට අපිට I පාවිච්චි කර හැකි කෙලින්ම. එතකොට 36.64 වැඩි කිරීම 400 sin කෝණය අපහාගත 39යි ලැග් එක ලැග්ුණාට සයින් වලට දාද්දි දන කරලා දාපන් 39.19යි. එතකොට රියැක්ටිව් පවර් එක මෙතනින් එනවා. හරිද? හරිද? එතකොට අන්තිමට අහන්නේ බන් ඩිටර්මයින් ඔල්සෝ ද රේටින් ඩෙල්ටා කනෙක්ටඩ් කැපැසිටර් බෑන්ක් රිප්වයර්ඩ් ටු ඉම්ප්‍රූව් ඕවරෝල් පවර් ෆැක්ටර් 95 ලැගින් කියලා. ඒක මේ ඇති දෙයක් නැහැ නේ බං. ඒකේ අර අර විදිහටම මේක ගැහුවා. මෙන්න මේ මේක ඇඳලා කෝණේ අරගෙන මෙතන ගැප් එක හොයලා ඒක තුනෙන් බෙදලා අර සමීකරණයට දාලා ගන්න දින. හරි. එතකොට මට නම් හිතෙන්නේ එතකොට ට්‍රාන්ස්ෆෝමර්ස් ගාන අර වගේ අර සිතිල කිව්වාගේ අර වගේ ගානක් එයි. මම ඒක හදලා මේ දාන්න මට තාම හරියට අදහසක් නැහැ මෙන්න මේ ගාන ගැන. 3 3 ෆේස් ගාන මෙන්න මේ මේ තුනේ වගේ ගානක් එයි කියලා තමයි හිතෙන්නේ. හරිද? බොහෝ දුරට මෙන්න මේ වගේ පහ වගේ ගානක් එන්න පුළුවන්. 3 ෆේස් ගාන පවර් ඉකොනොමික්ස් නම් ලේසියෙන් බම් පවර් ඉකොනොමික්ස් වල DC වල එච්චර දෙයක් කොහොමත් නැහැ. මේ දෙකෙන් තමයි අමාරුනොත් අමාරු වෙන්නේ ගාන ට්‍රාන්ස්ෆෝමර් එකේනොයි මේ 3 ෆේස් එකේනොයි. තියරි නම් කොහොම ආයිද කියලා කියන්න බෑ. එතකොට ওই ටික තමයි තින් ට්‍රාන්ස්ෆෝමර්ස් වල මට ට්‍රාන්ස්ෆෝමර්ස් ගැන මේ ලොකුම නේ සැටිස් එකක් නැහැ මම මඩ ට්‍රාන්ස්ෆෝමර්